අර්බුදයෙන් පස්සේ තත්ත්වය ගැන කතා කරොත් දැන් අපේ රටේ අවුරුදු දෙකකට කලින් අර්බුදය තිබිලා අපි දැන් මේ වන විට අපේ සාමාන්‍ය ජන ජීවිතය යහපත් අතකට හැරිලා තියෙනවා පෝලින් නැහැ අපිට විදුලිය ලැබෙනවා මේ ගැටලුව නිරාකරණය වෙලා තියෙනවා දැන් නමුත් ඔබම කිව්වා මේ ශිෂ්‍ය ක්‍රියාකාරකීන් අඬනවා කියලා මොකද්ද මේ අපේ රටට උනේ කියලා බංග්ලාදේශයේ දැන් මොකද්ද මේ ඒ කියන්නේ බංග්ලාදේශයේ වර්තමාන පාලන තන්ත්‍රයට මේ ඉදිරියට යමේදී මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ ඔව් දැන් මම ඒක පැහැදිලිව කිය බංග්ලාදේශයේ ඇත්තටම දීප්ති අරගලය ආවේ අර ජොබ් කෝටා 130 වැඩි කර ඒක ඉතරයි ශිෂ්‍යයන්ගේ ඉල්ලීම තිබ්බේ. හැබැයි ඒ ශිෂ්‍යයන්ගේ ඉල්ලීම ඉස්සරහට දාලා යම් යම් විදියට ක්‍රියාත්මක වුණා. දැන් මේක පිටිපස්සේ පැහැදිලිවම හිටිය බංග්ලාදේශයේ විපක්ෂය. එතකොට බංග්ලාදේශයේ විපක්ෂය එහෙම කරගෙන යන්නකොට ශිෂ්‍යයන්ට පසුගිය පසු කාලයේදී ඒක තේරුණා. මොකද ඒගොල්ලෝ ශ්‍රේෂ්ඨාධිකරණයට පවා ගිහිල්ලා ශ්‍රේෂ්ඨාධිකරණයත් කිව්වා මේ කෝටා සිස්ටම් එක වැරදි ඒක හදන්න. නමුත් ඒක අහන්න නැතුව ශිෂ්‍යෝ ආවේගශීලීව ගියා. ඒක තමයි ශිෂ්‍ය පරපුර ඕනම රටක දීප්ති ඒක තියෙනවා. නමුත් ඒගොල්ලෝ ඉස්සරහට දාගෙන ආව ක්‍රියාකලාපයේද තමයි මේ වෙනකොට බංග්ලාදේශයේ ඔය ප්‍රධාන ශිෂ්‍ය නායකයෝ විරුද්ධ වෙලා තින්නේ මොකද ඕක පකිස්තානීත් ක්‍රියාත්මක වන යම් යම් ශිෂ්‍ය කණ්ඩායම් ඔතන ඉන්නවා. ඒගොල්ලෝ තමයි මේ ජමාත් ඉස්ලාම් කට්ටිය ඉන්නවා. ඒගොල්ලොන්ට උනා දැන් තේරෙනවා අපි ඉක්මන් වුණා වැඩිදෝ කියන එක. ශ්‍රේෂ්ඨාධිකරණ තීරණය තමයි අපිට ඕන උනේ. එතකොට මේ ශිෂ්‍ය කණ්ඩායම් ඉන්නේ ඇති රජයේ පෙරලන්නත් ඒ වගේම රජයේ ක්‍රියාත්මක වන එක නවත්තන්නත් ඒ වගේම විපක්ෂයේ බලයට ගෙන ඉන්න විපක්ෂයෙන් දැනගත්ත මේ වෙලාවට આવොත් ලෙදි මේ වෙලාව අත පුළුස ගන්න බෑ. ඒ හින්දා කරන්නේ හොඳම දේ තමයි නිහඬව ඉඳලා ඔය කියන ඔය ස්වාධීනව හිටිය ඒ යුනුස් කියන මහාචාර්යවරයා පන්සියේ ඉඳලා ගෙනල්ලා කරගත්ත. නමුත් කරන්න ගියාම තමයි මේක තේරෙන්නේ. ඔබ හිතනවාද යමක් අපිට පෙන්වන්න පුළුවන් කියන්න පුළුවන් නමුත් ඒක ක්‍රියාත්මක කරනකොට තමයි හතර වටින්ම ඒ අයට ඒ දෙක තේරෙන්නේ. ඒක බංග්ලාදේශෙන් අපි ගන්න ඕන නැවුම් අත්දැකීමක් මෙතනින් එහා කොහටද යන්නේ කියලා. බැරි වෙලා හරි IMF එක පවා බංග්ලාදේශයට මේ වෙලාවේ ආවේ නැද්දක් විශාල අර්බුදයකට යනවා. බලන්න ආසියාවේ තිබ්බ හොඳම ඉහළම තත්වයකට ගිය රටක්. ඉතින් ඒගොල්ලෝ නැවත මේක ගොඩදගා ගන්න කොහොමද කියන එක අන්තර්වාල කැබිනට් මණ්ඩලයේ හොඳ අය දාලා ඉන්නවා, මහාචාර්යවරු ඉන්නවා. මම ඒක නෑ කියන්නේ. ඒගොල්ලෝ උත්සාහ කරනවා. උත්සාහ කරාට මෙතන වෙනත් වෙනත් කණ්ඩායම් නැවත හිසෝසමින් එනවා. ඒ කියන තත්ත්වෙට යන්න නොදී ජාත්‍යන්තරයේත් යම් යම් රටවල් ගිහිල්ලා ඒ කියන ඒ ඇඟලුම් ටික ගන්න උත්සාහ කරනවා. එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ තියෙන දේශීය සම්පත් වලට ඇහැ ගහගෙන ඉන්නවා. නමුත් මේක වැටුණ නිසා නෙමේ දේවුනේ. මගේ තර්කය ඒකයි. දැන් මැටුන් අපි හිතමු බංග්ලාදේශේ මේ අරගලේ ආවේ නැත්නම් අද බංග්ලාදේශේ මොකද වෙන්නේ? ඒගොල්ලෝ බ්‍රික්ස් එකටත් යනවා. හරි, වැරදි ඇති. ඒ හිටිය නායකයාගේ වැරදි ඇති. දේශපාලනය කරනකොට ඒගොල්ලෝ වැරදි විදියට ඡන්දය දිනලා ඇති. මම ඒව නෑ කියන්නේ. ඒවට නීතිය යන්න ඕනේ. නමුත් ඒගොල්ලෝ අද හිටියනම් බැබලි බැබලි හිටියි.